අම්මේ ඊයේ කීයට විතරද මේ අලියා ආවේ? මොකද 11ට විතර. රෑ 11ට විතර. මොකද වුණේ කියන්නකෝ? ඒ ඇවිල්ලා. ඒ ඇවිල්ලා අලියා අර පැත්තට දැහැලා හිටිනා තියෙනවා. අපි දන්නේ නෑනේ. අපි දැන් පංගු කෑකෝ ගහන්න එපා ඉන්න. දැන් ඕක අර පැත්තේ ඉන්න ඇති කියලා. දැන් ඉතින් වටේ පැත්තේ කට්ටිය අර එන සද්ද එනවනේ, ඇහෙනවනේ. දැන් ඒක ඇවිල්ලා සද්දට ආවා මිදුලට බලන්න ආවා ඒ කට්ටිය. ඊට පස්සේ ඒක දුවගෙන දුවගෙන මං මට ඉතින් මැයින් දුවන මේ පැත්තෙන් අලිය දුවන දුවන ආපු ගමන් ගැවෙන්නේ ඇනෙන්නට. ආ එතකොට මේ ඔක්කොම ගේ ඇතුලේ හිටියේ. ඔව්. ඔයත් දුව හිටියේ මේක ඇතුලේද? මොකද වුණේ ඊට පස්සේ? අපි එළියට වෙලා බැන්නනේ. හා හා හා. අලියා එකපාරම ආව ඇතුළට. එහෙම ඇතුළට ආවේ නෑ. ඌ ඔහොම මිදුල මැදින් ගියාට පස්සේ අර මගට ගිහලා ආයෙ ඇවිල්ලා ආයෙ ආවා. ආයෙ ගැහුවේ නේද? ඔව් ආයෙ නේ එතන දහං ගාලා ගැහුවේ. දැන් මේකට මොකද්ද අම්මලා ඉල්ලන්නේ විසඳුම? මේ අලි ටික එලවන්න ඕනේ. එලවන්න තමයි බෑ ඉතින් අපි හරි ඉතින් යන්නේ නේ කොහොමද මේක පාරකවත් බෑලා. මහත් ඇත්තටම පන්සලවත් යන්නේ නෑ මේ බණ බණ කතා අහන්නවත් යන්නේ නෑ. බණ ගෙදරක යන්නේ නෑ. එන්න බයයි මේ. මේ හරි ගැවසෙන අලි.